ආයුබෝවන් සුබ උදෑසනක් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති සමගින් මම දුමින්ද ලක්මාල් අදත් ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත වෛද්‍ය ස්වභාවයෙන් සේවය අත්හිට වූ රූහුල් හක් වෘත්තිය යෙදුනේ කොහොමද මියගිය හම්දිගේ සහ ෂාෆ්ටගේ මරණ පරීක්ෂණයත් සිදු කර ඇත්තේ මොහුයි රුහුල් හක්ට තියෙන්නේ දේශපාලන බලයක් පුබුදු ජාගුඩ කියයි සිල්පර කොටන් උඩ දුවන කෝච්චිවල එල්ලිලා ඉන්දියානු ලොරි බොඩි බස් එකේ දොරෙත් එල්ලිලා රාජකාරියට එන අපේ ක්වොලිටි ඔෆ් ද ලයිෆ් සහ මැටි ඇමතිලාගේ ක්වොලිටි ඔෆ් ද ලයිෆ් සසඳලා බලමුද අද ටෙලිවැකියෙන් කොළඹ අධිකරණ වෛද්‍ය නිලධාරී වෛද්‍ය රුහුල් හක් රාජකාරිය කටයුතු සිදු කර ඇත්තේ ශ්‍රී ලංකා වෛද්‍ය සභාව ඔහුට වෘත්තීය කටයුතු වල නිරත වීම අත්හිටුවා තිබියදී බව අනාවරණය වී තිබෙනවා මේ සම්බන්ධයෙන් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා ප්‍රකාශයක් සිදු කළ යුතු බවයි සෞඛ්‍ය අමාත්‍යාංශයේ අතිරේක ලේකම් වෛද්‍ය සමන් රත්නායක ප්‍රකාශ කළේ මේ අතර වෛද්‍ය රුහුල් හක් සේවය රැඳී සිටින්නේ දේශපාලන බලයක් මත බවයි පුබුදු ජාගොඩ අනාවරණය කළේ කොළඹ අධිකරණ වෛද්‍ය නිලධාරී වෛද්‍ය රුහුල් හක් රාජකාරිය කටයුතු සිදු කර ඇත්තේ ශ්‍රී ලංකා වෛද්‍ය සභාව මගින් ඔහුට වෘත්තීය කටයුතු වල නිරත වීම මාස 8කට අත්හිටුවා තිබියදී බව අනාවරණය වී තිබෙනවා. බොරැල්ල රිජ්වේ ආර්යා ළමාරෝහලේදී සිදු කළ ශල්‍යකර්මයකින් පසු මියගිය හම්දි ෆස්ලින් නම් දරුවාගේ අධිකරණ වෛද්‍ය පරීක්ෂණයද සිදු කර තිබුණේ මොහොයි. ශ්‍රී ලංකා වෛද්‍ය සභාව වෛද්‍ය රුහුල් හක්ගේ සේවය අත්හිටුවා තිබුණේ පසුගිය වසරේ දෙසැම්බර් 20 වෙනිදායි. ඔහුගේ එම තහනම ඉවත් වීමට තිබුණේ මේ වසරේ අගෝස්තු මාසයේදී. එවැනි තහනමක් පනවා තිබියදී පවා ඔහු කොළඹ අධිකරණ වෛද්‍ය නිලධාරී කාර්යාලයට සම්බන්ධව සේවය කළේ කෙසේද යන්න ප්‍රශ්න සහගත තත්වයක්. වැඩ අත්හිටවීමක් කරලා තිනවා කිසියම් එයාගේ වරදක් සම්බන්ධයෙන් ඒ අත්හිටවීම ක්‍රියාත්මක කරන්නේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමාගේ ලිපියකින් මං හිතනවා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමා ඒ ලිපිය එතුමාට යවලා ඒක ක්‍රියාත්මක කරලා තිනවා ඒ වැඩ තහනම ක්‍රියාත්මක වෙච්ච පසුබිමක් තුල තමයි රුහුල් හක් මහත්තයා මේ දරුවගේ පශ්චාත් මරණ පරීක්ෂණය සිද්ධ කරලා තියෙන්නේ ඇත්ත වශයෙන්ම ඒ සම්බන්ධයෙන් යොමු කර ආයතනය හරි සෞඛ්‍ය අමාත්‍යාංශය හරි කවුරු හරි යොමු කරලා තියෙනවනේ ඒක පරීක්ෂා කරලා බැලිය යුතුයි අනුයුක්තලා ඉන්න ආයතනේ ප්‍රධානින් වගකිය යුතුයි එයාගේ අත්හිටුව කාලේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමාට මේක විමසීමක් කරා නම් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමා මේ සම්බන්ධයෙන් පණිවිඩය හරටට දිය යුතුයි ඔහුව සේවයේ තියාගෙන ඔහුට රජයෙන් වැටුප් ගෙවලා තියෙනවා. වැටුප් ගෙවලා තියෙනවා විතරක් නෙවෙයි මේ කුඩා දරුවගේ මරණ පරීක්ෂණය කිරීම ඔහුට බාර දීලා තියෙනවා. මුලින් කිව්වා වකුගඩු දෙක එකට ඇලිලා තිබිලා වැරදිලා අයින් වෙන්න. ඊට පස්සේ කිව්වා එක වකුගඩුවයි තිබිලා තියෙන්නේ. ඉතින් මේවා වෛද්‍ය විද්‍යාව දන්නේ නැති අයට උනත් තේරෙනවනේ මේ මොකද්ද වෙන්නේ කියලා. ඒතර මේවා පිටිපස්සේ තියෙන අභිරහස මොකද්ද? ඒතර මොකද්ද මේකට දේශපාලඥයෝ මැදිහත් වෙලා තියෙනවා? මැදිහත් වෙලා කියලා පැහැදිලි වෙන්නේ මේ වෛද්‍ය වෘත්තියෙන් තාවකාලිකව නිරපුණ ලැබපු පුද්ගල කරපු අනිත් පශ්චාත් මරණ පරීක්ෂණ. ඔහු තමයි අර ව්‍යාපාරික ෂාෆ්ටර්ට අදාළ මරණ පරීක්ෂණය කළේ. මේ ෂාෆ්ටර්ගේ මරණ පරීක්ෂණයත් ඊටාම බරපතල පරස්පරතා සහිත පරස්පර සාක්ෂි සහිත මරණ පරීක්ෂණ. රජයේ වගකීම මොකද්ද? රනිල් වික්‍රමසිංහ කියනවා වෛද්‍ය සභා පනත අහෝසි කරනවා කියලා. වෛද්‍ය සභා පනත අහෝසි කරන්නේ මේ වගේ දේශපාලන හෙංචයියන්ට වෛද්‍ය වෘත්තියේ නියලීම වැළැක්වීම සඳහා වෛද්‍ය සභාව මැදිහත් වෙන එක නවත්තන්නද වෛද්‍ය සභාව අහෝසි දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාවය ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් අද ලියන්නේ 338 වැනි ටෙලිවැකිය. ඉපදුණු සෑම මිනිසෙකුගේම බලාපොරොත්තුව අපේක්ෂාව වඩාත් හොඳ ජීවිතයක් ලබා ගැනීම නේද? ඒ වගේමයි උපදින්න ඉන්න දරුවන්ට යහපත් ගුණාත්මක ජීවිතයක් ලබා දීම. ඒ තමයි අපේ බලාපොරොත්තුව. සරලම වචනවලින් කිව්වොත් ජීවිතේ වඩාත්ම ආස කරන දේවල් කිරීමට ආස කරන දේවල් භුක්ති විඳීමට ඇති හැකියාවට අපි කියනවා ගුණාත්මක ජීවිතයක් ගත කරනවා කියලා. ඒ කියන්නේ quality of life. ඇත්තටම quality of life වලට ජීවන තත්ත්වය, පුද්ගල සෞඛ්‍ය සම්පන්න බව, ජීවිත සැප පහසුව සහ ජීවිත මේ සිදුවීම් වලට සහභාගී වීමට භුක්ති විඳීමට ඇති අයිතිය ඇතුළත් වෙනවා.
මේ quality of life පිළිබඳව තමයි ලෝකයේ ප්‍රධානතම වශයෙන් අවධානය යොමු වෙලා තියෙන්නේ. ඒ නිසා ගුණාත්මක ජීවන තත්ත්වයේ පිළිබඳව විවිධ අර්ථකතනත් ලෝකේ පුරා පවතිනවා. ජීවන තත්ත්වයේ එහෙමත් නැත්නම් යහ පැවැත්ම යනු මිනිසුන්ගේ ජීවිතවලට වැදගත් වන ද්‍රව්‍යමය සහ ද්‍රව්‍ය නොවන සාධක කියන දෙකම මත පදනම් වුණු ධනය සහ සැනසීම කියලත් අර්ථකතනයක් තියෙනවා. එහෙමත් අර්ථකතනය කරලා තියෙනවා. ඊළඟට WHO එක, ඒ කියන්නේ ලෝක සෞඛ්‍ය සංවිධානය, මේ QOL හෙවත් quality of life අර්ථකතනය කරලා තියෙන්නේ යම් මිනිස් කොට්ටාශයක් ඒ ජීවත්වන සංස්කෘතිය සහ හරපද්ධතිවල ඒ සන්දර්භය තුළ ඒ ජනතාවගේ අරමුණු අපේක්ෂාවන් ප්‍රමිතීන් සහ උත්සුකයන් සාක්ෂාත් කර ගැනීමට ඇති ඉඩකඩ ලෙස. දැන් අපි මේ එකින් එක අරගෙන බලමු. අපෙන් කීයෙන් කී දෙනාටද මේ quality of life එමත් නැත්නම් ගුණාත්මක ජීවිතයක් ලැබිලා තියෙන්නේ කියලා නේද? අපි වැඩ කරන ජනතාව අරන් බලමු. ආවම වශයෙන් දිනකට කොළඹ නගරයට විතරක් වැඩ කරන ජනතාව ලක්ෂ ගණනක් එනවා. පොදු ප්‍රවාහනයේ භාවිත කරන බොහෝ දෙනෙකු එන්නේ දුම්රියෙන් හෝ බස් රථයෙන්. දුම්රියෙන් හෝ බස් රථයෙන් රැකියාවට එන ඔබේ quality of life එක කුමක්ද? ඔබේ ජීවිතයේ ගුණාත්මක භාවය කුමක්ද? මේ උදේට ඔන්න ජපානය, ඇමරිකාව, ප්‍රංශය, ජර්මනිය, එංගලන්තේ වගේ රටවල ජනතාව වැඩට රාජකාරියට යන විදිහ. හැම බස් රථයක්ම වාගේ වායු සමීකරණය කරලා තියෙන්නේ. හැම දුම්රියක්මත් එහෙමම තමයි. අධික සීතල කාලයට නම් ඇතුළ හරි උණුසුම් නේද? රටක අනාගතයේ ඒ රටේ දරුවන්. ඒක අපි හොඳටම දන්නවනේ. ඒ රටේ අනාගතයේ රඳා හිටින්නේ දරුවන්ගේ අධ්‍යාපනය මත. දැන් අපේ රටේ දරුවන්ගෙන් සමහරුන් සැතපුම් 5-6 උදේට පයින් යනවා පාසලට. හොඳේ අඩුම ගානේ ලොරි බොඩි ගහපු බස් රථයක්වත් නැහැ. එදා ඉඳලා අදටත් එහෙමම තමයි. බස් රථයෙන් හෝ දුම්රියෙන් එන දරුවන්ගේ ජීවිත තැලිලා පොඩි වෙලා ගිහිල්ලා තියෙන්නේ. පාසල් වෑන් රථ සේවය අරගත්තොත් සමහර වාහන කෑලි හැලෙන තත්ත්වෙන් තියෙන්නේ. හොඳ පාසලකට එන්න සමහර දරුවන් අවදි වෙන්නේ පාන්දර 3-4. ඇයි පාසල් වෑන් රථයට අඩුම ගානේ පාන්දර 5ටවත් නගින්න ඕනේ නේද? ගෙදර යන්නෙත් එහෙමයි. දැන් සමහර පාසල් වලට මේ ඉතින් අර අලුත් වතුර බිලත් බලපානවා. හොඳේ දරුවන්ට තමයි අන්තිමට ඔය ජල බිලත් කරකෝලා ගෙනල්ලා දුන්නා ගෙවා ගන්න වෙන්නේ. ඈ කෙනෙකුගේ ජීවන තත්ත්වයේ උසස්වෙන්ට පානීය ජලය වගේම පිරිසිදු කරගන්නත් ජලය අත්‍යවශ්‍යයිනේ. අපේ ජලයටත් සීමා පැනවෙනවා. හොඳේ උදේට කොළඹ රැකියාවට එන සමහරුන්ගේ quality of life එකේ පාරට ගෙවන පෑ ගාන දැනගන්න ඕනේ නම් එන්න පාර්ලිමේන්තු පාර පැත්තෙන් color lights එහෙමත් නැත්නම් වර්ණ සංඥා ළඟදී බලන්න quality of life කාටද අයිති වෙලා තියෙන්නේ කියලා. උදෑසනම ඔය වර්ණ සංඥා නිවලා දානවා. මාර්ගවල වාහන හසුරවන්නේ පොලිස් නිලධාරීන්. බොරෙල්ල මන්සන්දියට ඇවිත් බලන්න පාර්ලිමේන්තු පාරට තමයි වැඩිම අවස්ථාව. බස්වල එක අපිට එකා නැගලා දාඩිය පෙරාගෙන ඉන්න මිනිස්සු ඉන්න ඒ මාර්ගවල ඒ පැතිවලට වැඩි වෙලාවක් ඒ පැති වහලා දාලා. හරිද? ඇයි දන්නවද? අර මේ quality of life අයිති මැති ඇමතිලට රට හදන්න වේගයෙන් අර කෙලින් පාරේ අර සුපිරි BMW V8 වලට ඉක්මනට යන්න දෙන්න ඕන නිසා. හරිද? හොඳම උදාහරණේ 41කගේ ජීවන තත්ත්වය සහ බහුතරයකගේ ජීවන තත්ත්වය වෙන කිසිවක් අහන්න එපා. මෙවර ඔබ ළඟට ඡන්දේ ඉල්ලගෙන එන හොර නඩේන් මේක අහන්න. ඔහෙලා කවදද අපට quality of transport එකක් එහෙමත් නැත්නම් ගුණාත්මක මගී ප්‍රවාහනයක් දෙන්නේ කියලා? ඈ සුද්දගේ සිල්වර් කොටන් උඩ දුවන සියවසකටත් වඩා පැරණි ඉන්දිය දුම්රිය එන්ජින් වෙනුවට බුලට් ට්‍රේන් එකක යන්න අපිට කවදද ඔහෙලා ඉඩ හදලා දෙන්නේ කියලා අහන්න. ඒකත් පැත්තක තියන්නකෝ. ඈ අපි උපන්දා සිට ගියෙත් අද යන්නෙත් හෙට යන්න වෙන්නෙත් අර ඉන්දියානු ලොරි බොඩි බස් වල. ඔය එන උන්දලගෙන් අහන්නකෝ ඔහෙලා කවදද අපට AC බස් රථයක මහත්තුරු නෝනාවරු වගේ ඉඳගෙන යන්න පුළුවන් රටක් හදන්නේ කියලා. ඈ
ඒ වගේම මේ පාර කියන්ට අපි ඡන්දේ දෙන්නම් හැබැයි උදේ හවා අපිත් එක්ක කෝච්චියේ හරි ලංගමේ හරි පාර්ලිමේන්තු යන්ට එන්ට කියලා ආන් ඒ පොරොන්දුව පුළුවන් නම් ගන්න ඔය අදි සුකෝක භෝගි වාහන වෙනුවට එන්ට කියන්න අපිත් එක්ක යන්න ඒගොල්ලන්ට අඬ ගහන්න හරිද තේරුම් ගන්න මේ හොර නඩය උන්දලගේ ජීවන තත්ත්වයේ උසස්ම තත්ත්වෙන් පවත්වගෙන යන ගමන් අවුරුදු 75ක් පුරා අපට හැම ඡන්දයකදීම කැරට් අලයක් දෙන බව. එහෙම කියමින් ටෙලිවිෂන් අවසන් කරනවා මේ පාරත් ඒ කැරට් අලේම කනවද කියලා අපි දැන් අපෙන්ම අසන්ට ඕනේ කාලේ ඇවිල්ලා තියෙන්නේ. අනුග්‍රහය Give your international career a boost by being globally recognized right here at IIHS. Reserve your seat today. Call us on 0114-65-1144. වසර 40ක විශ්වාසය දෙනු ගොඩ්රිජ් එක්ස්පර්ට් හෙයා කලර් ෂැම්පෝ විනාඩි 5යි කොණ්ඩේ කල්වේ. එම පුවතත් සමගින් අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන්. අප නැවත ඔබ හමුවන්නේ මධ්‍යාහන 12ට අපගේ දිවා පුවත් විකාශය සමගින්. ඔබට සුබ දවසක්. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුවත් දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.